19 වන ගාථා රත්නය. බහුම්පි චේ සහිතං වාසමානෝ නතක්ඛරෝ හෝති නරෝ පමත්තු ගෝපෝච ගාවෝ ගණයං පරේසං න භගවා සාමඤ්ඤස්ස හෝති. යමෙක් ත්‍රිපිටක සම්බුදු දහම දැන ඉගෙන බොහෝ දෙනාට බණ දෙසන්නේ නමුත් තමා දෙසන ඒ දහම් හරිහැටි තමා පිළිපදින්නේ නැතිනම් හෙතෙම අනුන්ගේ ගවයන් රකින ගොපල්ලෙකු ඒ ගවයන්ගේ පස්ගෝ රසයට හිමිකරුවෙකු නොවන්නාසේ මහණකමේ උරුමයට නිසි හිමිකාරයෙකු නොවන්නේය.